හායි සුබ දවසක් හැමෝටම. ඉතින් හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් අද මම මේ අරන් ආවේ අපේ එමිලි පළවෙනි පාර ෆ්ලයිට් එකේ ගිය ගමන. ඉතින් අපි වෙරෝනා තමයි මේ ෆ්ලයිට් එකේ යන්නේ. ඉතින් ඇත්තටම එමිලිගේ පළවෙනි ගමන නිසා අපි හිතුවා එයා කොයි විදිහට මේකට මුහුණ දෙයිද දන්නේ නැහැ කියලා. ඉතින් කොහොම වුණත් එයා නම් මේ වෙලාවේ ගොඩක් සතුටින් ඉන්නේ. ඉතින් මේ අපි එයාපෝට් එකට ඇවිදින්න අපේ ෆ්ලයිට් එකේ වෙලාව හරියනකම් වාඩි වෙලා ඉන්න වෙලාවෙ ගත්ත වීඩියෝ ක්ලිප් එකක්. එයාට දැන් ටිකක් මහන්සි වගේ පේනවනේ පොඩ්ඩක් නිදිමත මූඩ් එකේ ඉන්නේ. නමුත් අර වටේ පිටේ ඇහෙන සද්ද නිසා එයාට නිදා ගන්න නම් ඕනකමක් තිබ්බේ නැහැ. ඉතින් මේ අපි දැන් ෆ්ලයිට් එකට නගින වෙලාව වින්ඩෝ සීට් එකක්ම ගත්තා. මොකද එමිලිටත් පල්ලෙහා බලන්න ඕන නිසා. මේ වෙලාවේ නම් මම චුට්ටක් එමුනිව හයියෙන් අල්ලගත්තා. මොකද මේ වෙලාවේ චුට්ටක් ෆ්ලයිට් එක යර ගැස්සෙනවා වගේනේ. ඉතින් එයා බය වේවි කියලා. නමුත් එහෙම කිසිම දෙයක් වුණේ නෑ. එයා බොහොම සාමාන්‍ය විදිහට මේ වෙලාවත් ගත කරා. හරි මේ ටිකක් සෑහෙන උඩට ගියාට පස්සේ පල්ලෙහා පේන විදිහ ඉතින් හරිම ලස්සනයි. මේ පේනවනේ යට පේන මොකද ඉතින් ඒක අමුතුම එක්ස්පීරියන්ස් එකක්. ඇත්තටම කියන්න තේරෙන්නේ නැහැ. ඒක අත්විඳලම බලන්න ඕනේ. ඉතින් එමිලිත් මේ හැම දෙයක්ම බොහොම ආසාවෙන් බලාගෙන හිටියා. පේනවනේ ලස්සන ගොඩක් ලස්සන view එකක් තමයි ඇත්තටම මෙන්න මේ සීමාවෙදී අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ නම් සෑහෙන උඩට ගිහිල්ලා තියෙන ෆ්ලයිට් එක. ඉතින් ඒකකොට අපිට යට පේන්නේ නැහැ. නිකන් බලාපොරොත්තු විතරයි. හරි දැන් මේ අපි වෙරෝනා එයාපෝට් එකෙන් බැහැලා අපි කලින්ම ටැක්සියක් බුක් කරලා තිබුණා. ඉතින් ටැක්සියත් එයාපෝට් එකට ඇවිදින් තිබ්බා. අපි දැන් ටැක්සියේ නැගලා අපි බුක් කරලා තිබ්බ හොටෙල් එකට මේ විදිහට ගියා. ඉතින් මේ විදිහට ලැගේජ් ටිකත් අපි පල්ලෙහාට අරගෙන දැන් ඇතුළට යන්න තමයි ලෑස්ති වෙන්නේ. අපි හිටපු හොටෙල් එක තමයි මැක්සිම් කියන හොටෙල් එක වෙරෝනා වල තියෙන. ඉතින් සාමාන්‍ය පරණ හොටෙල් එකක්. නමුත් ගොඩක් ලස්සන ගොඩක් ඇන්ටික් වගේ ලුක් එකක් තියෙන හොටෙල් එකක්. මේ විදිහට අපි බෑගේජ් ටිකත් අරගෙන ඇතුළට ගියා. ඒ අපි චෙකින් වෙන අවස්ථාවේ නම් ලොකු ක්‍රවුඩ් එකක් හිටියේ නෑ. බොහොම ලේසියෙන් පහසුවෙන් අපේ වැඩ ටික කරගන්න පුළුවන් වුණා. ඉතින් මෙයත් මේ බොහොම සතුටින් තමයි මේ වෙලාවේ ඉන්නේ. මේ අපේ ලිෆ්ට් එකේ අපේ රූම් එකට යන වෙලාව. බැගේජ් ටිකත් ඔක්කොම අරගෙන ඉතින් සෑහෙන බැගේජ් දෙකකුයි බඩු සෑහෙන තුගයක් තිබ්බා. මොකද බබත් එක්ක යන නිසා එයාගේ බඩුයි මේ අපි අපේ රූම් එකට දැන් ආවා.
ලයිට් ඔක්කොම කරගෙන අපි දැන් මේ තමයි බාත්රූම් එක. අවුලක් නැහැ. ඉතින් ෂේප් හොඳට තිබුණා. රූම් එක සාමාන්‍යයෙන් ගොඩක් ටිකක් ලොකුයි. මේ විදිහට තමයි තිබුණේ. ඉතින් අවුලක් නැහැ ෂේප් ඇත්තටම මේ අපි ගෙව් ප්‍රයිස් එකත් එක්ක ඉතින් මේක ෂේප් ලොකු ප්‍රශ්න නැහැ. හැමදේම හොඳට තිබ්බා. හොට් වෝටර් ඉතින් හැම පහසුකමක්ම තිබ්බා. AC ඉතින් ඒ නිසා ඇත්තටම ප්‍රශ්නයක් නැහැ. හොඳයි රූම් එක. අවුලක් නැහැ. හොටෙල් එකත් හොඳයි. දැන් අපි මේ බැගේජ් ඔක්කොම තියලා ආපහු අපි දැන් මේ වෙරෝනා සිටි එකට යන්න තමයි මේ ආයේ ලිෆ්ට් එකට නැග්ගේ. මොකද අපිට තිබ්බ කාලෙත් එක අපි දවස් දෙකකට වගේ තමයි ගියේ. ඉතින් අපිට තිබ්බ කාලෙත් එක අපිට කාලේ ඉක්මනට හැමදේම කරගන්න ඕනේ වුණා. ඉතින් මේ අපි වෙරෝනා සිටි එකට ඇවිදilla අපි ලන්ච් එක ගත්තේ වෙරෝනා වලින්. ඉතින් ලන්ච් එක රෙඩි වෙනකන් මම කොක්ටේල් එකක් ගත්තා. ඉතින් ඒකේ රස බලන වෙලාව තමයි මේ. ඉතින් එමිලි නම් ඒ වෙලාවෙ ඉන්නේදී දැන් මේ අපි ලන්ච් එක අරගෙන පොඩ්ඩක් ඇවිදින ගමන් ඉන්නේ. මෙතන ගොඩක් වෙරෝනා වල තියෙන ප්‍රසිද්ධම තැනක්. ඉතින් ගොඩක් ටුවරිස්ට්ලා මෙතෙන්ට තමයි එන්නේ. ඉතින් ගොඩක් කාර්යබහුල තැනක්. ඉතින් මේ අපි ලෑස්ති වෙලා ඉන්නේ ඇත්තටම මේ පොලිමේ ඉන්න ගමන් මේ වෙරෝනා සිටි එකේ තියෙන අරේනා එක බලන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. ඉතින් ඒ කියන්නේ 16 වන සියවසේ රෝමානු ගෘහ නිර්මාණ ශිල්පයට අනුව ඉදි වුණු රංගහලක්. ඉතින් ඇත්තටම අදටත් මේ දේවල් බොහොම සංරක්ෂිතව ජනතාවට දැක බලා ගන්නට හැකියාව ලැබීමත් ගොඩක් සතුටක්. ඉතින් ඇත්තටම හිතා ගන්න බෑ අතීතයේ මොනතරම් දියුණු ගෘහ නිර්මාණ ශිල්පයක් තාක්ෂණයක් තිබිලා තියෙනවද කියලා. ඉතින් ඔයාලටත් මේ රූපරාමු දකිද්දි මම හිතන්නේ හිතා ගන්නට පුළුවන් මොනතරම් දක්ෂ නිර්මාණ ශිල්පීන් අතීතයේ ඉඳලා තියෙනවද කියලා. මේ ඇත්තටම මේක ඇතුළේ ගොඩක් සීතයි. මම හිතන්නේ මේ කළුගල් උපයෝගී කරගෙන තමයි මේ නිර්මාණය කරලා තියෙන්නේ. ගොඩක් මේ පඩිපෙල් පවා කළුගලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඇත්තටම හරිම සිසිලසක් තමයි මේක ඇතුළේ තියෙන්නේ. ඉතින් ඉතින් මෙන්න මේ විදිහට උඩට ආපුවාම රංගහල බලා ගන්න පුළුවන්. අතිවිශාල රංගහලක්. අදටත් මේ ස්ථානයේදී විවිධ ප්‍රසංග පැවැත්වෙනවා. පේනවනේ විශාල භූභාගයක පිහිටලා තියෙන අතිවිශාල රංගහලක්.
අතරමඟදී මෙන්න මේ වගේ සුවිශේෂී තැනක් හම්බුණා. ඉතින් මම ගොඩාක් ආස කරපු තැනක්. ඇත්තටම දැක්කම නොයා බැරි තැනක්. ඉතින් පාට ලස්සන ස්වීට් ගොඩාක් පැන මෙතන තියෙනවා. ඉතින් අපිට කැමති දෙයකින් ඒකට අපිට කැමති දෙයක් මිලදී ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙතනදී ගන්න ප්‍රමාණය අනුව තමයි. ඒ කියන්නේ ඕනෑම දෙයක් ගන්න ප්‍රමාණය අනුව තමයි අපි මුදල් ගෙවන්න ඕනේ. කියන්නේ එකම බෑග් එකකට මේ හැම වර්ගයකින්ම ටික දාගෙන එහෙම ගන්න පුළුවන්. ඉතින් මටත් ඇත්තටම ආස හිතුණා. ඉතින් ඒ නිසා ආස හිතෙන හැම ජාතිකයම වගේ එක දෙක අරගෙන එක කොහමරි අන්තිම වෙදී සෑහෙන ලොකු කවරයක් ගත්තා. ඉතින් ඇත්තටම සමහර ඒවා නම් රසයි, සමහර ඒවා නම් ඉතින් ඇත්තටම පෙනුම විතරයි, ගොඩක් රස නැහැ. ඉතින් කොහොම වුණත් ඉතින් රස බලන්නනේ ගත්තේ. ඒ නිසා ඉතින් හිතේ සැකේ තියාගන්න නැතුව අරගෙන රස බැලුවා. පේනවනේ ඉතින් මේවා දකිද්දි නොගෙන බෑනේ. ඇත්තටම මේක ඇතුළට ගියාම වෙනම ලෝකයක අතරමං වෙනවා වගේ. කියන්නේ හිතාගන්න අපි කොච්චර ලොකු වුණත් ඉතින් මේ වගේ දේවල් දැක්කම අපේ පොඩි ළමයි විදිහට කියන්නේ පොඩි ළමයිගේ මට්ටමටම අපිව වැටෙනවා. ඒ කියන්නේ කවුරු කොහොම කිව්වත් මේ වගේ දේවල් අපිව අපේ පුංචි කාලේට අරන් යනවා. ඉතින් කවුරුත් කැමතිනේ පෑන් රස ගන්න. හරි, ඊට පස්සේ තමයි අපි මේ ඊළඟට එන්න හිතාගත්තු තැන තමයි දැන් මෙන්න මෙතන තමයි ඔයගොල්ලෝ හැමෝම දන්න රොමියෝ ජුලියට්ගේ කතා පුවත. ඉතින් මෙන්න මේ ස්ථානයේ තමයි රොමියෝ ජුලියට්ගේ ප්‍රතිමාව නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මෙතන ගොඩාක් දෙනෙක් ඇවිදලා ෆොටෝස් ගන්නවා. ඒ වගේම ගොඩක් කට්ටිය මේ ස්ථානේ බලන්න ඇවිදලා තියෙනවා. ඉතින් අපි මේ යන වෙලාවෙත් සෑහෙන පිරිසක් හිටියා. ඇත්තටම ෆොටෝ එකක් ගන්නවත් ඉඩ නැති තරම්. ඒ කියන්නේ එක්කෙනෙක් යද්දි තවත් කෙනෙක් එතෙන්ට යන ෆොටෝ එක ගන්න. ඉතින් ඒ තරම් සෑහෙන වෙලාවක් බලා ඉන්න සිතුණා ෆොටෝ එකක් ගන්න. ඉතින් මේ වගේ තැනකට ගිහිල්ලා ෆොටෝ එකක් ගන්න නැතුව ඉන්නත් බැහැනේ. ඒ නිසා ඉතින් කොහොම හරි ඉඳලා ෆොටෝ එකකුත් අරගෙන තමයි ආපහු ආවේ. පේනවනේ කට්ටිය ජුලියට් එක ෆොටෝස් ගන්නවා. ඉතින් අපිත් කොහමද සෑහෙන වෙලා ඉඳලා ෆොටෝස් එකක් අරගෙන දැන් මේ ආපහු හොටෙල් එකට යන්න තමයි ලෑස්ති වෙන්නේ. අපි යන වෙලාවෙත් සෑහෙන පිස්සක් හිටියා එතන. මේ අපි යන අතරතුර වෙනෝනා සිටි එකේ තිබ්බ තවත් පැරණි මාලිගාවක්. ඉතින් මෙතෙන්ට අපිට යන්න ටයිම් එක මදි වෙන හින්දා අපි කෙලින්ම හොටෙල් එකට යන්න තමයි මේ යන්නේ. ඉතින් වෙරෝනා ගමනේ පළවෙනි දවසේ මේ විදිහට ඉවර වෙනවා. ඉතින් අපි ඉක්මනටම දෙවෙනි දවසේ ඔයාලත් එක්ක එකතු වෙනවා. ගිහින් එන්න බයි.